මේ දක්වා අපි මෙම පාඨමාලාව තුළදී Python programming language එක තුළ භාවිතා කළ හැකි data ආකාරයන් දෙකක් පිළිබඳව ඉගෙන ගත්තා. ඒ තමයි string සහ numbers. ඔබ දන්නවා string කියන්නේ characters එහෙම නැත්නම් මේ අකුරු වලින් සැදුම්ලත් දත්ත. ඒ වගේම numbers කියන්නේ පූර්ණ සංඛ්‍යා හෝ දශම සංඛ්‍යා වලින් හැදිලා තියෙන ඉලක්කම්. string සහ numbers වලට අමතරව Python programming language එක තුල අපට හමු වන තවත් data type එකක් තමයි Boolean කියන්නේ. Boolean කියන data type එක ගත්තොත් එහි අපට හමුවන්නේ අගයන් දෙකක් පමණයි. එකක් තමයි true කියන අගය, අනිත් එක තමයි false කියන අගය. true සහ false කියන අගයන් දෙක තමයි Boolean data type එකේ data එකකට තිබිය හැක්කේ. Boolean data type එක පිළිබඳව අධ්‍යයනය කිරීම සඳහා මම බලාපොරොත්තු වෙනවා Python command line interface එක භාවිතා කරන්නට. අපි එහෙමනම් Python command line interface එක ආරම්භ කරමු. මෙහිදී මූලිකවම මට අවශ්‍ය වෙනවා variables කීපයක් නිර්මාණය කරගන්නට. මම a කියලා variable එකක් නිර්මාණය කරනවා. එයට මම අගය 2 ලබා දෙනවා. b කියලා variable එකක්. එයට මම අගය 3 ලබා දෙනවා. x කියන variable එක ඒ සඳහා මම ලබා දෙනවා 2. y කියන variable එකේ සඳහා මම ලබා දෙනවා 5. අපි variables 4ක් නිර්මාණය කරගත්තා. දැන් මට මේවා වෙන්වෙන්ව බලා ගන්නට අවශ්‍ය නම් මට පුළුවන් print command එක භාවිතා කරන්නට. a b x සහ y කියන variables අපිට පේන ඇති අපිට ඒවායේ output එක ලබා ගන්නට පුළුවන් අගය මෙන්න මේ ආකාරයට. දැන් ඔබට මෙහිදී පෙනෙනවා ඇති a සහ x කියන variables දෙක ගත්තොත් එම variables දෙකේ අගයන් සමානයි. මේ හේතුව නිසා මම Python expression එකක් නිර්මාණය කරොත් a සමානයි x කියලා. ඔබ දන්නවා a හි අගය තියෙන්නේ 2, x හි අගය තියෙන්නේ 2. සමාන ලකුණු දෙකක් දාලා තියෙන්නේ. එයින් අපි අදහස් කරන්නේ a හි ඇති අගය සමානයි x හි ඇති අගයට කියන එක. මම කීබෝඩ් එකේ enter key එක press කරොත් අපිට පේනවා මට පිළිතුර වශයෙන් ලැබෙන්නේ true කියලා. මොකද ඒකට හේතුව තමයි ඉහත අපි ඇතුළත් කරලා තිබෙන statement එක නිවැරදි statement එකක්. a සමානයි x. මොකද ඒකට හේතුව a වල අගයත් 2යි x වල අගයත් 2යි. ඒ වගේම මම මෙහි තවත් සමීකරණයක් ඇතුළත් කරොත් b සමානයි y කියන සමීකරණය ගත්තොත් ඔබ දන්නවා b variable එකේ අගය තියෙන්නේ 3, y කියන variable එකේ අගය තිබෙන්නේ 5. ඉතින් මේ දෙක අපි මෙහිදී b සමානයි y කියන expression එක ඇතුළත් කරලා තියෙනවා. ඒ අවස්ථාවේදී අපිට ලැබෙන්නේ false කියලා. මොකද ඒකට හේතුව තමයි b සහ y සමාන නැතිවීම. ඉතින් මේ ආකාරයෙන් යම් අගයන් දෙකක් උදාහරණයක් වශයෙන් අපිට මෙය variables භාවිතා නොකර ඇතුළත් කරන්නටත් පුළුවන්. 10 සමානයි 5 කියන එක ගත්තොත් ඔබට පේනවා ඉතින් false. මොකද ඒ හේතුව 10 5ට සමාන වන්නේ නැති නිසා. ඒ වගේම මම 5 කුඩයි 3 මේ ආකාරයෙන් දැම්මොත් එහිදීත් අපිට ලැබෙන්නේ false කියලා. මොකද ඒකට හේතුව තමයි 5 3ට වඩා කුඩා නැති නිසා. මේ ආකාරයෙන් Python programming language එක තුල Boolean කියන data type එක අපි නිතර භාවිතා කරන data type එකක්. විශේෂයෙන්ම decision making වලදී යම් තීරණ ගැනීමේ හැකියාව අපි Python script එකකට ලබා දීමේදී මේ Boolean කියන data type එක ඉතාමත්ම වැදගත් වෙනවා. ඉතින් අපි ඉදිරි පාඩම් වලදී Boolean data type එක පිළිබඳව තවදුරටත් සාකච්ඡා කරනවා. මතක තබාගන්න Boolean data type එක හා සම්බන්ධ වෙලා තියෙන ඉතාමත්ම වැදගත් operators කීපයක් තියෙනවා. ඒවා තමයි logical operators සහ comparison operators. යමක් සංසන්දනය කිරීම සඳහා අපි භාවිතා කරන operators තිබෙනවා. උදාහරණයක් වශයෙන් මෙහිදී අපි භාවිතා කරලා තිබෙන සමානයි කියන operator එක සමාන ලකුණු දෙකක් දාලා, ඒ වගේම less than operator එක මේවා අපි හඳුන්වන්නේ comparison operators වශයෙන්. ඒ වගේම තමයි ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා logical operators පිළිබඳව සාකච්ඡා කරන්නට. විශේෂයෙන්ම නියැදි දෙකක් පරීක්ෂා කරන අවස්ථාවකදී බොහෝ විට අපි මේ logical operators භාවිතා කරනවා and, o වැනි.
ඒ පිළිබඳව අපි ඉදිරි පාඩම්වලදී සාකච්ඡා කරමු. මෙම පාඩම තුළදී මට අවශ්‍යතාවය තිබුණේ ඉතාමත්ම සරලව Boolean data type එකක් කියන්නේ මොකක්ද සහ Boolean data type එකක් පෙන්වීම සඳහා සරල උදාහරණ කීපයක් ඔබ වෙත ඉදිරිපත් කරන්නයි.